ඉතින් අපේ ස්වාමීන් වහන්සේ කොළඹ මහමෙවුනාව ඉංග්‍රීසි දහම් මධ්‍යස්ථානයේ බාර රෝහණ කිත්ති ගෞරවනීය ස්වාමීන් වහන්සේ මේ වෙලාවේ මට ඔබ වහන්සේගෙන් පැහැදිලි කරගන්නට අවශ්‍යයි අපි තීරණ ගැනීම සම්බන්ධයෙන් අපි සුදුසු කාලයේදීද යම් යම් අවස්ථාවන් තියෙනවා ඒ සුදුසු කාලයේදී අපි සුදුසු තීරණ ගන්න ඕනේ. ඒ තීරණ ගන්නේ නැති වුනහම අපිට පසුතැවෙන්නට සිද්ධ වෙනවා අපේ ස්වාමීන් වහන්සේ. ඒ වගේම අපේ ස්වාමීන් වහන්සේ කොයිතරම් කුසල් අකුසල් ගැන අපිට හැඟීමක් තිබ්බත් අපිට සමහර වෙලාවට හිත යන්නේම අර වැරදි දෙයට. නෑ අදට විතරක් මම මේක කරනවා. මේක කළා ඉවර කරනවා ආයි කරන්නේ. හැබැයි ඒක ආයි සිද්ධ වෙනවා ජීවිතේ. ඉතින් අපේ ස්වාමීන් වහන්සේ අපි කොහොමද දැන් කුසල අකුසල් සම්බන්ධයෙන් අපේ ජීවිතේ අපි මේ ගත කරන හැම මොහොතක්ම අපි නිවන අරමුණු කරලා ගත කරනවා නම් අපෙන් වැරදි වෙන එක ඊටමතාවම වේවි. අපි කොහොමද ස්වාමීන් වහන්සේ මේ දේවල් සියල්ල කල්පනාකරණය කරගන්නේ? ඒකට නම් ඇත්තටම ගුරු ඇසුරක් අවශ්‍යයි. එහෙමයි. ඒ කියන්නේ සත්පුරුෂ ඇසුරකුත් අවශ්‍යයි. හේතුව අර මේ කාලේ අපිට ගුරුවරයෙක් ඉන්නවා නම් තමන්ගේ ජීවිතේ මඟ පෙන්වන ගුරුවරයෙක් ඉන්නවා නම් ඒක අපිට පුදුම උපකාරයක්. ඒක අපිට වචනෙන් කියලා ඉවර කරන්න බෑ. ඒ කියන්නේ ගුරුවරු හිතනවා මේ අපටත් වඩා ඉස්සරහට. එහෙමයි. එතන අද ඉන්න දරුවන්ට ඒ කියන්නේ ගුරුවරු හිටියට ඒ ගුරුවරයෙක් කියලා තමන්ගේ හිතට බද්ධ වෙලා නැහැ. එහෙමයි ස්වාමීන් වහන්සේ. මේ මගේ ගුරුවරයා කියලා ඒ කියන්නේ මම යමක් කරන්න ඉස්සෙල්ලා මගේ ගුරුවරයෙන් අහලා ඉන්න ඕනේ. ඒ වගේ අපි පින්පව දන්න ගුරුවරයෙක් හොයා ගන්න ඕනේ හොඳට. කල්යාණ මිත්‍රයෙක් විය යුතුයි නේද ස්වාමීන් වහන්සේ? ශ්‍රී සද්ධර්මයේද කියා දෙන කරුණා මෛත්‍රිය තියෙන ගුරුවරයෙක් අපිට ඉන්න ඕනේ. දැන් අපේ වාසනාවට ගුරුවරයෙක් මුණ ගැහුණා. එහෙමයි. එතකොට අපේ පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ කීටපත් ගුරු ඥානানন্দ පින්වත් ලොකු ස්වාමීන් වහන්සේ ගුරු දෙවියන් වහන්සේ අපිට ආවාද කරනවා අනුශාසනා කරනවා. ස්වාමීන් වහන්සේ උන්වහන්සේ තමයි ගොඩක් වෙලාවට බොහෝ දෙනෙක්ගේ ජීවිතේ හැරවුම් ලක්ෂ්‍ය වෙන්නේ. මේ ධහම දකින්න මාර්ගයේ එන්නේ උන්වහන්සේගේ ඒ පැහැදිලි කිරීම හරහා. උන්වහන්සේගේ පොත්පත් තමයි මමත් මුල් කාලේ පරිශීලනය කළේ. මම ඒක කියන්න ඕනේ. ඉතින් ඒ හැරවුම් ලක්ෂ්‍ය තමයි අපේ ඉදිරියේ ජීවිතේ මේ දක්වා අපි පැමිණෙන්නේ අපේ ස්වාමීන් වහන්සේ. ඉතින් අර ගොඩාක් අද කාලේ දරුවන්ට මේ තියෙන අඩුව තමයි හරි ගුරු ඇසුරක් නැහැ. ඒ ගුරුවරු ඇසුර කරන්නේ ගුරු ගෞරවයෙන් නෙමෙයි. එහෙමයි. ඒ ශිල්පී ඉගෙන ගත්ත පොත් ටික බෑග් එක දාගත්ත ගියා යන්න. මට ගුරුවරයෙක් ඉන්නවා. ඒ ගුරුවරයාට මම මේ ගත කරන ජීවිතේ මගේ ගුරුවරයාගේ ගෞරවයට හානියක් වෙන්න පුළුවන් කියලා අර ගුරුවරයා ගැන හිතන්නෙත් නැහැ. දෙමාපියෝ ගැන හිතන්නෙත් නැහැ. ඒකට ඇත්තටම ගුරු ඇසුරක් අවශ්‍යයි. දැන් අපි ගත්තොත් දැන් අපි දැන් මේ කරගෙන දහම් පාසලේ අපි මේ කරන ධර්ම ප්‍රචාරක කටයුතු වලදී ඒ දරුවව දැන් අපි හුරු කරලා තියෙනවා මොනාර අලුතෙන් දෙයක් කරන්න ඉස්සෙල්ලා ස්වාමීන් වහන්සේට පොඩ්ඩක් මතක් කරන්න. එහෙමයි. එහෙම නැත්නම් ප්‍රෝග්‍රෑම් එකක් වෙලාවදී හරි තුන්ඩුවකින් හරි කවන්නේ එයාලා අපිට එවනවා. උදාහරණයක් කියන්න එක දරුවෙක් ඉන්නවා ඒ පිරිමි දරුවෙක්. ඒ ළමයා Facebook Instagram අතහැරලා සෝෂල් මීඩියා. මම කියලා නෙමෙයි. බණ අහලම යාම හිතලා අතහැරලා. මම දවසක් ඔය කීප දෙනෙක්ගෙන් අහන් යනකොට පුතාටත් තියෙනවද කියලා අහපම සන්නංශ I gave up කියලා කිව්වා. මම කිව්වා ඇයි කියලා ඇහුවා. නෑ සාංශ මම ඒකේ හොඳ ඒවා මම පෝස්ට් කරා කිව්වා. හැබැයි මම හොඳ ඒවා දාද්දිත් අනික් කට්ටිය අවුල් සහගත ඒවා දානවා කිව්වා. ඉතින් මම කල්පනා කරලා බලුවා මම කොච්චර හොඳ ඒවා දැම්මත් අනිත් අයගේ කුණු බල තමයි මට ඉන්න වෙන්නේ තමයි කියලා එයා සම්පූර්ණයෙන්ම ඒක අයින් කරලා account එක. එයාම කල්පනා කරලා. එතකොට මේ දරුවම තව අවුරුදු මම හිතන එකමාරකට ගියාට පස්සේ මට කෝල් කරලා මට මගෙන් ඇහුවා ස්වාමීන් වහන්සේ මම දැන් ඉගෙන ගන්න මේ international relations සම්බන්ධයෙන් මම දැන් ඩිග්‍රී එකක් කරන්නේ. ඒකෙදි ස්වාමීන් වහන්සේ මට මේ දැනුම හොයාගන්න මේ මිනිස්සු ගැන පොඩ්ඩක් දැනගන්න මට උගන්වන ලෙක්චරර්ස්ලා මට කිව්වා මෙහෙම Facebook account එකක් පාවිච්චි කරන්න කියලා. ස්වාමීන් වහන්සේ මම මොකද කරන්න කියලා මගෙන් ඇහුවේ. ඔබ වහන්සේට ගුරුවරයෙක් හැටියට ඉතාමත් සතුටු විය හැකි අවස්ථාවක්. ඉතින් මට හරි සතුටුයි. දැන් මේ අවුරුදු ඒ ළමයා මුලින්ම අතහැරලා පස්සේ ආය ඒ ගුරුවරු කියද්දිත් ඒතර ඒ ගුරුවරුන්ටත් ගෞරවයක් තියෙනවා. අවංක භාවයේ ස්වාමීන් වහන්සේ හෘද සාක්ෂියට එකඟ බව. ඔව්. එතකොට මගෙන් අය ඇහුවා සානස් මම මොකද කරන්න කියලා. මම හරි පුතා දැන් ඔයග පාවිච්චි කරන්න. ඉතින් with a boundary බොහොම සීයෙන් අවශ්‍ය කටයුත්තට පාවිච්චි කරලා ඒක දෙන ඉවර කරන්න කිව්වා. එතකොට මේ ළමයන්ගේ ඒ කියන්නේ තියෙනවා අර මේ ස්වාමීන් වහන්සේලාත් එක්ක ඒතර මේ ස්වාමීන් වහන්සේලාගේ ගුරු ඇසුරේ ඒතර අපිටත් ගුරුවරයෙක් ඉන්නවා. එතකොට ඒ දරුවන්ගේත් ගුරුවරයා අපේ ලොකු ස්වාමීන් වහන්සේ. මම නෙමෙයි. ඒතර අපි කරන්නේ ඒ ගුරුවරයා අපට දුන්න ඇසුර ඒ දරුවන්ටත් ලබා දෙන එක. ඒකල සිහිය උපදලා තියෙනවා. ඔබලටත් ගුරුවරයෙක් ඉන්නවා. ඒ ගුරුවරයාට මේ හැමෝම ගැන මේ ලක්ෂයක් දෙකක් ගැන බලන්න බෑනේ. එහෙමයි. එතකොට ඒ දරුවන්ට යම් කිසි දෙයක් තිබ්බොත් ඔන්න අපෙන් අහන අපිට විසඳන්න බැරි නම් අපි අපේ ගුරුවරයාට ඒක මතක් කරනවා. ඒතර ඒ වගේ මේ සුන්දර වැඩපිළිවෙලක් මහමෙවුනා සිද්ධ වෙනවා. දන්නේ නැති වුණාට. ඒ කියන්නේ මේ දරුවන්ට ප්‍රශ්නයක් ආපෙලාවට දැන් තීරණ ගන්න බැරි වුණාම ගුරුවරයෙක්ගෙන් අහනවා. දැන් සමහර දේවල් නම් නිකන් පොඩි වතන. ඒතර මං කියනවා දැන් ඔයාම මං කියනවා දැන් මට ප්‍රශ්නයක් කියනවනේ. ඒතර මං කියනවා නෑ. පුතා දැන් කල්පනා කරන්න මේකට හොඳම උත්තරේ මොකක්ද කියලා මට කියන්න කියනවා. ඊට පස්සේ මං කියනවා උත්තරේ හරි කියනවා ඊට පස්සේ. වැරදි නම් එකක් ඒකට ඇඩ් කරනවා. ඒ වගේ හැදිල්ලක් මේ ලෝකේ මේ උපාසිකාවත් අහලා තියෙනවද? එහෙමයි ස්වාමීන් වහන්සේ. මේ කොළඹ ඉස්කෝලේ කීයක් තියෙනවද?
අපි බණ කියන්න යනවනේ වෙසක් එකට ඔන්න අපිට අඬ ගහනවා බණ ටිකක් කියන්න කියලා. ඔන්න බණ ටිකක් කියලා අපි අසපොට එනවා. එච්චරයි. ඉතින් ඒක කිව්වරයි. ඊට පස්සේ ආයෙ ඊළඟ වෙසක් එකට කොහොම හරි මේ ලස්සන කින්නෙන් අපිට ආයෙ එන්න කියනවා. එහෙමයි සමනස. ඒක නිකන් තවත් වැඩසටහනක් විතරයි. අවංක ආසාවක් නෑ දරුවෝ ටික හදාගන්න. එහෙමයි. සිලබස් එක ඉස්සරහට දාගෙන මේ නැටුම් ගෑම් ටික ඉස්සරහට දාගෙන ස්පෝර්ට්ස් ටික ඉස්සරහට දාගෙන දරුවන්ගේ අනාගත ඔක්කොම වනසලා තියෙන්නේ. අපි මේවා කියන්නේ අපිත් පාසල් ගියා. එතකොට අපිත් ගුරුවරු දැකලා තියෙනවා, ප්‍රින්සිපල්ලා දැකලා තියෙනවා. ඒ ගන්න තීරණ තෙරුවන් සරණ ගිහිල්ලා නෙමෙයි ගන්නෙ. වෙසක් එකට විතරක් දන් දීලා හරියනවද? එතකොට මේ දරුවන්ව තෙරුවන් සරණ යවන්න මහන්සි ගන්න මුලින්ම. ඊට පස්සේ අර දහම් දැනුමක් තියෙනවනේ. ඒ කියන්නේ සරණ යන ස්වාමීන් වහන්සේ දැන් තීරණ ගැනීම මේ හැම දෙයක් පිළිබඳව හරි අවබෝධයක් එන්න එහෙම ගුරු ඇසුරකටපත් වෙන්න ඕනේ මේ සිස්ටම් එකම ගැනම මේ ක්‍රියාපිළිවෙත ගැනම අවබෝධයක් දරුවෙක්ට එන්න නම් ශාස්ත්‍රඥ වහන්සේ ගැන දැනගන්න එපා. ඔබ වහන්සේට කවුරු හරි යෝජනා කරොත් මම දහම් පාසලේ දරුවෙක් හැටියට ඔබ වහන්සේ ඉදිරියට ඇවිල්ලා ඇහුවොත් ස්වාමීන් වහන්සේ කවුද බුදුරජාණන් වහන්සේ කියන්නේ? ඔබ වහන්සේ කොහොමද මට කෙටියෙන්ම පැහැදිලි කර දෙන්නේ? එතකොට ඒ දරුවන්ට ශාස්ත්‍රඥ වහන්සේ ගැන. ඔව් එතකොට කියලා දෙන්න ඕන පින්වත් දරුවනේ අපගේ ශාස්ත්‍රඥ වහන්සේ කියන්නේ ගුරුවරයෙකුගේ උපදේශ රහිතව රාග දේශ මොහ දුරු කරපු උත්තමයෙක්. එතකොට උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය ගුරු උපදේශ රහිතව අවබෝධ කරගත් උත්තමයෙක්. එතකොට ඒ වගේම තමයි මේ පෙර ජීවිත දැක්කා. මරණින් මත්තේ කොහොමද උපදින කියලා දැක්කා. මෙතන හිතේ කෙලිස් තියෙනවා. ඒ කෙලිස් ප්‍රහාණය කළා කියලා ඒ බුදුරන් වහන්සේගේ ගුණ ඒ දරුවර ටික ටික කියලා දෙන්න ඕනේ. සමහර වෙලාවට ඒ බුදුරන් වහන්සේගේ ගුණ මේ දරුවට එකපාරට අපිට කියලා දීලා තිරුවන් කෙරේ පහදවන්න බෑ. එහෙමයි ස්වාමීන් වහන්සේ. ඒ ළමයාට තියෙන අපිට පුළුවන් පොඩි වතාවක් බාර දෙන්නේ දරුවට. එතකොට මේ වතාවත් කරගෙන යනකොට තමන්ගේ ජීවිතේ පිණින් එයා පෝෂණය වෙනවා. එහෙමයි. දැන් සමහර දරුවෝ ඉන්න හරි දඟයි. බන කියන්නේ අහන් ඉන්නෙත් නැහැ. නමුත් ඒ වගේ දරුවෝ මං කලින් ගෙන්නගෙන පුටු අදින්න, පැදුරු දාන්න, ඒ වගේ වැඩවලට ඉස්සල්ලාම යොමු කරනවා. ඊට පස්සේ ඔන්න මාස 5ක් ගියාට පස්සේ අවුරුද්දකට ගියාට පස්සේ ඔන්න බන අහන මට්ටමට එයාපත් වෙලා. ඒ වගේ අර දරුවෙක් එකපාරට ඇවිල්ලා බුදුරන් වහන්සේ කවුද කියලා අහන්න පුළුවන්. එතකොට අපිට ලස්සන කියලා දෙන්න පුළුවන්. නමුත් එයාට හිතට යන්නේ එදාම නෙමෙයි. දැන් අපට හම්බෙලා තියෙනවා ඒක දුවකේ පුතුකේ ආවා. ඇවිල්ලා ඒ යාළුවෙන් ළමයාගේ ප්‍රශ්නයක්. අපිට ඒ දුව ඇවිල්ලා කිව්වා සාංශ මෙයාට මේ මානසික බේත් ගන්න ඕනේ නැහැ. මෙයාට මේ ධර්මයෙන් ආවාදයක් ලැබුණම ඇති. ඒකම මම මෙයාව එක්කන් ආවේ කිව්වා. ඉතින් මම මුලින්ම උත්තර දෙන්න ඉස්සෙල්ලා මම කිව්වා ඔයාලා කොහොමද මේ ස්ථානය ගැන දැනගත්තේ කියලා. එතකොට කිව්වා සානස මං ඒරල් කරන කාලේ මහමෙන බානත් අසපෝකින් ලීෆ්ලට්ස් බෙදුවා ඉස්කෝලේ එළියේ. මම ඒ ලීෆ්ලට් එකක් තියාගෙන පොතාසේ දාන් තියන් හිටියා. මම පොත්පත් කියුවා. මම මහනුනට අකමැති වුණා. ඉතින් මම මේවා හංගලා තියන් හිටියේ කිව්වා. ඉතින් ඒක නිසා මම වැඩි අම්මා ඉස්සරහ පොත්පත් කියවන්න මහන්සි ගත්තේ නැහැ කිව්වා. නමුත් අර තමන් දැන් යාළුවෝ ඉන්න පිරිළමගේ ප්‍රශ්නයක් ආපු වෙලාවේ මේ ළමයාට අර අවුරුදු 2කට කලින් තියන් හිටු පත්‍රිකාව තමයි උපකාරුනේ. තමන්ගේ බඳින්න ළමයාගේ ප්‍රශ්න ඉස්සෙන් යන්න. රිජෙක්ට් කරේ කවුද ඉස්සලාම? අම්මා. ඒතර ඒක අර අම්මලාගේ කරුණා මෛත්‍රියට එකතු වෙන්න ඕනේ ප්‍රඥාව. එහෙමයි ස්වාමීන් වහන්සේ. ප්‍රඥාව එකතු වෙන්නේ නැතු වුණොත් අම්මගේ ජීවිතෙත් අවුල්. ඒ දරුවගේ ජීවිතෙත් අවුල්. ඉතින් ඇත්තටම මගේ ළමයන් හිම දැන් වෙලාව 7යි ඉන්න දරුවනේ. මේ 7යි දැන් ඔයාලා බැඳලා නැහැ නේ තාම. මේ දැන් වෙලාව 7යිනේ. මෙහෙම මම ඔයාලට මෙහෙම යන්න ඉඩ දෙනවද දෙමව්පියෝ කියලා. දැන් මෙයා 7යි අසපොට එනකොට ඒතර ගෙදර ඇද්දි කීයද එතකොට? 8-9 වෙනවනේ. මං ඔය දැන් මේ මොකද්ද මේ ජීවිතේ මේ ස්වභාවය කියලා මේ අම්මයි තාත්තයි දෙන්නම අවසර දීලා තිනවා දැනුවත්ව මෙයාලට මේ එළියට යන්න. මේ අවුරුදු 20ක් 21 ළමයි. ඒතර ඔය නිදහසත් එක්ක මේ ළමයට මොනවද කරන්න බැරි? ඒකට අනවශ්‍ය නිදහසක් දීලා තිනවා. දෙමාපියෝ කාර්යබහුල නිසා දරුවෝ බොරුවට විශ්වාස කරලා අනවශ්‍ය නිදහසක් දීලා තිනවා එක එකව කරගන්න. ඒකත් එක්ක මේ දරුවන්ට තියෙන මොකද බුදුරන් වහන්සේ වදාලා මේ අනාගතේ මේ ආවුස අඩු වෙන ගුණධර්ම පිරිහෙනවා. අධර්ම රාගය බලවත් වෙනවා. විෂම ලෝභය බලවත් වෙනවා. එතකොට මෙයාලා ඉක්මනට මේ මහා පටු තීරණ ගන්නවා. දෙමාපිය විසින්ම තමයි ඔය පරිසරය හදලා තියෙන දරුවන්ට. එච්චරයි කියන්න තියෙන්නේ. හොඳයි අපේ ස්වාමීන් වහන්සේ පැහැදිලි කළාසේ දරුවන්ට කල්යාණ මිත්‍ර ඇසුරක් ලබා දෙන්න, හොඳ ගුරු ඇසුරක් ලබා දෙන්න ඔබ උත්සාහ කරන්න. එතකොට දරුවෝ හරි තීරණ નિયમિત වෙලාවෙදී ගනීවි.